හෙලෝ කස්ටිය කොහමද? ඔයාලා හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අපි අද තවත් ලස්සන ගමනක් තමයි යන්න හදන්නේ. අද අපි ලංකාවේ උසම ස්ටේෂන් එකට ට්‍රේන් එකේ යන්නයි හදන්නේ. ඉතින් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් එකක් දාලා, ලයික් එකක් දාලා පොඩි සබ් එකක් දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. අපි ගමන යන්න පිටත් උනේ වේහංගොඩ ස්ටේෂන් එකෙන් බදුල්ලට යන නයිට් මේල් එකේ. අපි සීට්ස් බුක් කරලා තිබ්බේ. ඉතින් අපේ අනික් යාළුවෝ ටික ගම්පහ ස්ටේෂන් එකෙන් නයිට් මේල් එකට නැගලා අපේ සීට්ස් ටිකක් තියෙන විදිහෙම හොයාගෙන හිටපු නිසා අපිට වේහංගොඩින් නැගලා සීට්ස් හොයන්න එහෙම මහන්සි වෙන්න ඕනුනේ නැහැ. ඒත් එක්කම කියන්න ඕනේ අපි කට්ටියම එක එක්කෙනා එක එක જાතියේ කෑම જાති හදාගෙන ආවා ට්‍රේන් එකේ යන ගමන් කන්න. ඒ කෑමත් කකා ලස්සන පැතිවල ස්ටේෂන්ස් පහු කරගෙන අපි ටික ටික පට්ටිපොලට ආවා පාන්දර 4-5 වගේ වෙද්දි. ට්‍රේන් එක පට්ටිපොලට ආවහම ස්පෙෂල් දෙයක් කරනවා ට්‍රේන් එකේ. ඒ තමයි ට්‍රේන් එකේ පිටිපස්සේ තිබුණ එන්ජින් එක ඉස්සරහට ගෙනල්ලා ඉස්සරහ තිබුණ එන්ජින් එකට සෙට් කරනවා. එතකොට ට්‍රේන් එක එන්ජින් දෙකකින් තමයි ගමන යන්නේ. මොකද ලොකු පවර් එකකුත් ඕන වෙන නිසා. එන්ජින් දෙක එකට සෙට් කරද්දී එන්ජින් දෙකේ මූණු දෙක එකට ලං වෙන විදිහත් එක්ක නිසා වෙන්න ඕන මේ ජර්මන් එන්ජින් දෙක එකතු කරන process එකට කියන්නේ ජර්මන් කෝල් කිස් කියලා. අපි ජර්මන් කෝල් කිස් එක බලලා එනකම් මෙයාලා පට්ටිපොල ස්ටේෂන් එකට වෙලා ඉඳගෙන හිටියේ ඉතින්. ඉතින් ඊගාව දවසේ උදේම අපි යන්න පිටත් උනේ හෝර්න් ප්ලේන්ස් වලට. මෙහි තියෙන වෙදර් එක මීදුම ගතියත් එක්ක මට ඕන උනේ බයික් එකක හුලම් පාරක් වැදීගෙන මීදුම අස්සෙන් යන්න. ඉතින් ඒක නිසා අපේ කට්ටිය බයික් එකකුත් ගත්තා කාර් එකකුත් ගත්තා රෙන්ට් එකට පට්ටිපොලින්. බයික් එක ගත්තාම මගේ කෙල්ලටත් ඕන වුණා ඒකෙම යන්න. ඉතින් එයාවයි වයිෆයි දෙන්නම තියාගෙන අපි ඉස්සරහින් ගියා. හැබැයි ටික වෙලාවක් යද්දි මීදුම වලාකුළු ගතිය ගොඩක් වැඩි වුණ නිසා බබාව ආපහු වාහනයට දැම්මා අසනීපයක්වත් හැදුනොත් කියලා. හෝර්න් ප්ලේන්ස් වලට ඇතුල් වෙන්න ටිකට් කවුන්ටර් එක තියෙන හරිය එහෙම හොඳටම මීදුමෙන් වැහිලා තිබ්බේ. මේ පාර මේ බයික් එකේ මේ මීදුමත් එක්ක ගිය කෑල්ල තමයි මම මේ ගමනේ ආසම කෑල්ල. කාර් එකේ ගිහින් ඒ ආතල්ලක් ගන්න බෑ. මෙතන වර්ල්සෙන් පැත්තට ඇතුල් වෙන්න යද්දී මියුසියම් එකක් තියෙනවා. එතන ගොඩක් විස්තර තියෙනවා සත්තු ගැන, ගහකොළ ගැන, පොළව හැදුන විදිහ ගැන. එහෙම ඉතින් ඕගොල්ලෝ ආවොත් ඒ විස්තරත් කියවලා අයිඩියා එකක් ගන්න බලන්න. ඒත් එක්කම මෙතන සෝනියර්ස් ගන්න පුළුවන්. මග්, ටී-ෂර්ට්ස්, කී ටැග්ස් වගේ එක එක දේවල් තියෙනවා හෝර්න් ප්ලේන්ස් කියලා ගහලා print කරලා එහෙම තියෙන දේවල්. ඉතින් ඒවට ආස කෙනෙක්ට මෙතනින් ඒ වගේ මතක හිටින දෙයක් ගන්නත් පුළුවන්. ඇවිල්ලා ඉන්නේ. හරිද? දැන් අපි එද්දි ගොඩක් අකරතැබ්බ වුණා. ඔව්. හොඳම අකරතැබ්බේ තමයි කලනගේ ෆෝන් එක වැටුණා. වැටිලා පිටිපස්සෙන් එන්න හදපු වාහනයට යට වෙන්න හැදුණා. හොඳ වෙලාවට ඒ වාහනේ ඩ්‍රයිවර් මහත්තයා හොඳ එක්කෙනෙක්. ඒක හින්දා යනවා අපි. අර ඩ්‍රයිවර් මහත්තයා එයා ෂෝයි. එයා අපිට අපහු ෆෝන් එක අරගෙන දුන්නා. අපි දැන් යන්. දැන් අපි අර දැන් මාල් කඩන්න එපා කියලා තියෙනවා.
පොඩ්ඩි අවුලක් වෙලා තියෙනවා. අපි නවතිච්ච තැන ඉඳන්ම අපි ප්ලෑන් කරගෙන හිටියේ මේ ගමනට කිලෝමීටර් 9ක් විතර තියෙන නිසා ලොකු වතුර බෝතලයක් අරගෙන එමු කියලා. මෙහාට ඇති මොනවාද පොලිතින් කවර තියෙන්න බෑ. ඒක හින්දා අපි මේ ප්ලාස්ටික් බෝතලේ තිබ්බ පොලිතින් කවර එහෙමත් ඉරලා ඔක්කොම ලෑස්ති කරගෙන තමයි හිටියේ. හැබැයි අපේ කලන මහත්තයා වතුර බෝතලේ දාලා අර බෑග් එක දාගෙන නිල් පාට අන්කට් එකක් ගහගෙන යන්නේ කලන. හරි ඔන්න යේ ඔන්න අපි දැන් පුංචි ලෝකාන්තයට ආවා. අපි මෙතෙන්ට එද්දි නම් කන්දෙන් පල්ලෙහා ලෝකාන්තේ කිසිම දෙයක් පෙවුන්නේ නැහැ මීදුම හින්දා. හැබැයි ටික වෙලාවක් ඉන්නකොට ගොඩක් ක්ලියර් වුණා. ඔයාලත් එද්දි මීදුමෙන් වැහිලා තිබ්බොත් එහෙම එකපාරට යන්න කලින් ටික වෙලාවක් චුට්ටක් බලන්න. මේ ගොඩක් වෙලාවට ක්ලියර් වෙලා පේනවා. එතකොට නම් මාර ලස්සන වීව් එකක් තියෙන්නේ. වලාකුළු කන්දේ වැදිලා එහාට මෙහාට යන විදිහ බලාගෙන ඉන්න ආස හිතෙනවා. නිකන් අහස උඩ දිව්‍ය ලෝකයක ඉන්නවා වගේ. පුංචි ලෝකාන්තේ ඉවර වෙලා අපි වර්ල්ඩ්ස් එන්ඩ් එකට ආවා. එතන නම් මීදුමේ වැහිලා තිබ්බේ පල්ලෙහා මුකුත්ම පෙවුනේ නැහැ. ටික වෙලාවක් හිටියා ක්ලියර් වෙයි කියලා හිතාගෙන ඒත් ක්ලියර් වුණේ නැති නිසා වැඩි පරක්කු වෙන්නේ නැතුව අපි පිටත් වුණා. කොහොමද නේද නෝත් චීස් කොත්තුවක් තිබ්බා චීස් කොත්තුවක් තිබ්බා මේ ගමන නම් මරේ මරු පොඩි අවුලකට කියලා උනේ වතුර උගුරක්වත් නැතුව තමයි අපිට වර්ල්ඩ්ස් එන්ඩ් ඇවිදින්න උනේ. කාපාක් එකට ආවට පස්සේ වතුරයි බීමයි බිව්වා එරියස් ටිකත් එක්ක කව වෙලා යන්න. ලුණු මිරිසුයි රොටියකුයි කාලා අපි ආපහු පිටත් වුණා නැවතිලා හිටපු ප්ලේස් එකට. ඉතින් අපි ගමන එද්දී ආවේ නයිට් මේල් එකේ නිසා අපි ආපහු ගෙදර යද්දි උදේ ට්‍රේන් එකේ තමයි එන්න පිටත් උනේ. එතකොට වටේ හොඳට පේන නිසා මේ ට්‍රේන් එකේ යද්දි වීව් එක නම් ඉතින් ඇත්තටම කොච්චර දැක්කත් ඇති වෙන වීව් එකක් නම් නෙමෙයි. ඒක ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ. අපි සාමාන්‍යයෙන් නුවරඑලි පැත්තට ආවොත් එළවලු ගෙනියනවනේ ගෙදර යද්දි. හැබැයි මේ ගමනේදී ට්‍රේන් එකට නගිනකම්ම එළවලු ගන්න බැරි වුණා අපිට. හැබැයි ට්‍රේන් එක අඹේවැල ස්ටේෂන් එකට ඇවිත් නැවැත්තුව ගමන් එතන ඉන්නවා ගොඩක් අය එක එක જાති එළවලු කවර තියාගෙන. අපි කරේ එයාලගෙන්ම ගෝණියකුත් ඉල්ලගෙන එළවලු ගෝණියක් අරගෙන එන්න පුළුවන් වුණා ඒක හින්දා. ඉතින් හෝර්න් ප්ලේන්ස් ගමන ওই විදිහට තමයි උනේ. ගමන නම් පට්ට මාතල් හොඳ ෆන් එකක් ගත්තා. ඉතින් ආදරෙන් ඉල්ලනවා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් එකක් දාලා පොඩි සබ් එකක් දෙන්න කියලා. ඉතින් ඒ වගේම හෝර්න් ප්ලේන්ස් වල ඇවිදිනකන් අපිව තිබ්බ කලනට මේ වීඩියෝ එක උපහාරයක් වේවා කියලා කියන ගම අපව ඊගව ගමනදී හම්බෙමු. ජය වේවා.